එහෙමනම් අදත් සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා IT+ YouTube channel එකට සම්බන්ධ වෙච්ච ඔයාලා හැමෝටම. අපි අද අපේ Adobe Photoshop video series එකේ 8 වෙනි episode එකට ඇවිල්ලා ඉන්නවා. අද මොකද්ද කතා කරන්නේ බලමු මොකක්ද කියලා. අපි අද කතා කරනවා මෙන්න මේ text tool එක ගැන. T අකුරක් තියෙනවාට පේන horizontal type tool කියලා පෙන්නනවා. වගේම T අකුරක් ඒකේ shortcut එක විදිහටත් පෙන්නනවා. මේකෙන් වෙන දේ අපි කරන්න කලින් මම අලුත් page එකක් අරගන්නවා. ඒ page එකෙන් මම මේ text tool එකෙන් මොකද කරන්න පුළුවන් කියලා පැහැදිලි කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මම දන්නවා අලුතෙන් page එකක් ගන්න file කියන එකේ new කියන කොටස තෝරගන්න ඕනේ. එහෙම නැත්නම් CTRL එකත් එක්ක N කියන shortcut එක අපිට පාවිච්චි කරන්නත් පුළුවන්. මම මෙතනදී මොකුත් width එක height එකවත් මොකුත් වෙනස් කරන්න යන්නෙත් නැහැ. resolution එක මොකුත් මම වෙනස් කරන්න යන්නෙත් නැහැ. මේවා මේ විදිහටම තියලා මම අලුත් page එක ගන්නවා. මොකද අපේ මාතෘකාව තමයි අද text tool එකෙන් මොකද්ද කරන්නේ? කොහොමද අපි text tool එක පාවිච්චි කරන්නේ? මේක ඕකේ කරගත්තට පස්සේ වාට පේනවා සුදු his page එකක් අපිට ලැබිලා තියෙනවා. එතකොට මේ text කියන tool එක තෝරගත්තාට පස්සේ අපිට මේක ඇත්තටම tools නම් 4ක් තියෙනවා. මම මේ text tool එක උඩ long press කරගෙන හිටපුවාම නැත්නම් mouse එකේ වම් පැත්තේ button එක ටිකක් වෙලා තද කරගෙන හිටපුවාම මේ විදිහේ tools 4ක් තියෙනවා. එකක් තමයි horizontal type tool, vertical type tool, ඒ වගේම horizontal type mask tool සහ vertical type mask tool මේ හතර අපිට ලැබෙනවා. අපි බලමු ඉස්සෙල්ලා මෙන්න මේ තියෙන tools දෙක ගැන අද කතා කරමු. horizontal type සහ vertical type. මම මේ horizontal type tool කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ mouse pointer එක වෙනස් වෙනවා. මම මේ page එකේ කොතනහරි තැනක් ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතෙන්ට cursor එක එනවා. ඇත්තටම ওই tools වලින් කරන්නේ අපේ Photoshop වලින් අපි කරගෙන යන නිර්මාණය තුල අකුරු type කරගන්න එක. සරලව අකුරු පේලියක් අකුරු කීපයක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අකුරු type කරගන්න එක තමයි ওই tools වලින් ප්‍රධාන වශයෙන්ම කරන්නේ. දැන් cursor එක මෙතන ඉන්නවා. මම දැන් මෙතන type කරනවා පුංචි අකුරු පේලියක්. මම type කරනවා මෙන්න මේ විදිහට IT+ කියලා මම type කරනවා. දැන් ඇත්තටම අකුරු ටික type වුණා. right. දැන් එතකොට මේක ඇත්තටම සාමාන්‍ය විදිහට සරලව මේ අකුරු ටික type වෙලා තියෙනවා. ඊළඟට ඔයා දන්නවා මෙන්න මෙතන මේ තියෙන move tool එක ක්ලික් කරාට පස්සේ අපිට මේ අකුරු ටික උඩ ක්ලික් කරගෙන එහෙට මෙහෙට ගෙනියන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා අපේ layer palette එක පැත්තට අවිලා බැලුවොත් background layer එක තියෙන සුදු පාට background එක. ඒකේ උඩ අපි IT+ කියලා type කරපු අකුරු ටික තවත් layer එකක් විදිහට මෙතන අපිට පෙන්නලා තියෙනවා. හරි. දැන් අකුරු ටික මේ විදිහට type කරාට පස්සේ අපිට මේකේ විවිධාකාරයේ වෙනස්කම් කරන්න පුළුවන්. දැන් මේ අකුරු ටිකේ තියෙන හැඩේ වුණත් එච්චර අපිට ඇත්තටම හල්ලන්නේ නැහැ මේ විදිහ. right. කොහොමද අපි මේ දේවල් කරන්නේ? අකුරු ටිකක් type කරගත්තට පස්සේ ඒ අකුරු ටිකේ ගති ලක්ෂණ වෙනස් කරන්නේ කොහොමද? මෙන්න මේක මම දැන් ඊළඟට කියනවා. එතනදී ඔයාට කරන්න වෙනවා මේ text tool එකම නැවත ක්ලික් කරලා මේ විදිහට මේ අකුරු ටික උඩ ඩබල් ක්ලික් කරපුවාම මේ ආකාරයට මුළු අකුරු ටික සම්පූර්ණයෙන්ම සිලෙක්ට් වෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙහෙම කරන්න පුළුවන්. අකුරු ටික උඩ ඩබල් ක්ලික් කරන්න වාට අමාරුයි නම් එක අකුරක් උඩ මේ විදිහට ක්ලික් කරලා කීබෝඩ් එකේ CTRL කියන කී එකත් එක්ක ඒ අකුර ප්‍රෙස් කරන්න. එතකොටත් අකුරු ටික යා සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපි ගිහිල්ලා බැලුවොත් මෙන්න මේ property bar එක දිහා නැත්නම් මේකට option bar එක කියලාත් කියනවා. මෙතනින් ඔයාලට පුළුවන් අකුරු වල ගති ලක්ෂණ වෙනස් කරන්න. මෙතනින් මට පුළුවන් අකුරු වල වර්ගය මම ටිකක් ගන්නම් මෙතනින් ටිකක් මෙන්න මේ වගේ අකුරු වර්ගයක් අපි ගමු. මම දැන් මෙන්න මෙතන මේ තියෙන Arial black කියන අකුරු වර්ගය ගත්තා. එහෙම නැත්නම් මෙතන අකුරු වර්ග නැත්නම් වාගේ ෆොන්ට් කම්පියුටර් එකට දාලා තියෙන ෆොන්ට්ස් වර්ග ටික මෙතන පෙන්නනවා. ඉතින් එතනින් ඔයාට කැමති ෆොන්ට් එකක් තෝරගන්න පුළුවන්. මේ විදිහට පල්ලෙහාට අපිට මේක ක්ලික් කරලා ඩ්‍රැග් කරගෙන ගිහිල්ලත් ඔයාට කැමති ෆොන්ට් එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේ Tamanට කැමති ආකාරයට කැමති ෆොන්ට් එකක් තෝරලා ගන්න පුළුවන් ඔයාට හොඳයි කියලා හිතෙන. එතකොට මම මෙතනින් ගන්නම් බලන්න මෙන්න මේක impact regular කියන ෆොන්ට් එක. මේක මම හරිම ආස ෆොන්ට් එකක්. ගොඩක් වෙලාවල්දී මේක අර ඝනකම වැඩි අකුරු ටිකක් නිසා හරි වටිනවා මේක. මම මේක ක්ලික් කරලා මේ ටික කියලා දෙන්නම්. දැන් ඔයාට පේනවා අපි ගහපු IT+ කියන අකුරු ටික ඒ අකුරු වර්ගයට හැරුණා. right. තා මොනවද අපිට කරන්න පුළුවන්? මෙතනින් ඔයාට පුළුවන් අකුරු වල size එක වෙනස් කරන්න. මේ drop down list එක මෙතන ක්ලික් කරලා මෙතනින් ඔයාට කැමති විදිය 18 තමයි දැන්ට තියෙන්නේ. මම මේක 24 30 වගේ අවශ්‍ය ගානකට මම මේක 60ක් වගේ ටිකක් ලොකු ගානකට ගන්නවා. දැක්ක නේද? එතකොට මේ විදිහට අකුරු ටික විශාල වුණා. right. එතකොට මේ කළු පාටින් තියෙන්නේ මම මේ අකුරු ටික සිලෙක්ට් කරලාම තියෙන නිසා. එතකොට මේ කොහේ යතනකට ගිහිල්ලා අපි ක්ලික් කරොත් එහෙම මේ
සිලෙක්ට් වෙලා තිබ්බ සිලෙක්ෂන් එක අයින් වෙනවා. ඒ වගේම ඔයා මූ ටූල් එක ක්ලික් කරගත්තට පස්සේ අකුරු ටික සිලෙක්ට් වෙච්ච තත්ත්වෙන් අයින් වෙනවා. නමුත් අකුරු ටික මේ විදිහට ක්ලික් කරලා එහෙට මෙහෙට ගෙනියන්න පුළුවන්කම තියෙනවා. හැබැයි අපේ ලේයර් පැලට් එකේ දැන්ට ඒ ලේයර් එක විතරක් තියෙන නිසා තවත් ලේයර් මේක උඩ තියෙනවා නම් අපි කලින් වීඩියෝ එපිසෝඩ් එකේදී කතා කරා ඔයාට අදාළ ලේයර් එක මේ ලේයර් පැලට් එකෙන් ක්ලික් කරලා තමයි ඒක එහෙට මෙහෙට ඔයාට ගෙනියන්න සිද්ධ වෙන්නේ. හරි. මම නැවත උදාවක් එනවා මගේ අකුරු ටික ගාවට. හරි. අකුරු ටික මම මෙතන ලේයර් පැලට් එක සිලෙක්ට් කරලා තියෙනවා. ඒ නිසා ප්‍රශ්නයක්වත් නැහැ. මම ආයෙමත් ටෙක්ස්ට් ටූල් එක තෝරගෙන මේ අකුරු ටික සේරම සිලෙක්ට් කරනවා. ඒකට දැන් ඔයා ක්‍රම දෙකක් දන්නවා. අකුරු ටික උඩට ගිහලා ඩබල් ක්ලික් කරත් ඒත් හරි. නැත්නම් එක අකුරක් උඩ ක්ලික් කරලා CTRL එකත් එක්ක ඒ අකුර ප්‍රෙස් කරත් ඒත් අකුරු ටික සිලෙක්ට් වෙනවා. ඊළඟට මෙන්න මෙතනින් ඔයාට පුළුවන් මේ අකුරු වල කලර් එක වෙනස් කරන්න. set the text color කියලා එයා අපිට පෙන්නනවා. හැබැයි හොඳට මතක තියාගන්න ඕනේ අකුරු ටික ඔයා සිලෙක්ට් කරලා ඉන්න ඕනේ නැත්නම් වෙන්නේ නැහැ. මම මෙතන ඊළඟට මේ text color එක සිලෙක්ට් කරන තැනට ගිහිල්ලා මම වෙන කලර් එකක් තෝරගන්නවා. මෙතන කලර්ස් තියෙනවා. ඉතින් ඔයාගේ අකුරු ටිකට කැමති කලර් එකක් තෝරගන්න පුළුවන්. මම දැනට ගන්නම් බලන්න මෙන්න මේ වගේ පාටක් නිකන් මම මෙතන ඔයාලට පැහැදිලි කරන්න ඕන නිසා ගන්නම්. මට මේ පාට හොඳයි කියලා හිතුණා. මම ඒකලා ඕකේ කරා. දැන් අකුරු ටිකේ පාටින් තමයි තියෙන්නේ. මේ සිලෙක්ෂන් එක නිසා අපිට පේන්නේ නැහැ. අපි මේකේ කොහේ තැනක් ක්ලික් කරපුවාම අපිට අකුරු ටික අපි දාපු පාටින් තියනවා කියන එක පේනවා. හරි. ඊළඟට මෙතනින් මොකක්ද අපි කරන්න කියලා බලමු. මේකෙන් අපිට හරි ලස්සන වැඩක් කරන්න පුළුවන්. මෙතන ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මෙතන ස්ටයිල් කියලා තියෙනවා. horizontal vertical ඒ වගේ කතා ටිකක් තියෙනවා. මෙතනත් පුංචි options ටිකක් තියෙනවා. bend කියලා තියෙනවා, horizontal distortion ඒ වගේම vertical distortion. මෙතන none කියලා තියෙනවා කියලා කියන්නේ අපි කිසිම ස්ටයිල් එකක් තෝරගෙන නැහැ. මම චුට්ටක් මේක පැත්තකට කරන්න. මෙන්න මේ බායක මේක උඩ ක්ලික් කරලා චුට්ටකට මෙහෙට ගන්නම් මේක පැත්තකට මට. එතකොට ඔයාලට මේක අකුරු ටිකක් හොඳට පේන නිසා මෙතන තියෙනවා ස්ටයිල් කියන තැන ක්ලික් කරොත් එක එක ස්ටයිල් තියෙනවා. මම මෙතනින් පළවෙනි එක තෝරගන්නම් බලන්න. මෙතනින් මම ආක් කියන එක තෝරගන්නවා. අන්න බලන්න. එතකොට අකුරු ටික ආක් එකක් විදිහට හැරිලා තියෙනවා. ඒ ආක් එකේ ඔයාට horizontalද verticalද සිරස් සාතිරස් මේ විදිහට අපි vertical කියන එක තෝරගත්තොත් ඔයාලට නම් මේ පැත්තට ආක් එකක් විදිහට වැටෙන්නේ. අපි horizontal කියන එක තෝරගත්තොත් මේ අතට ආක් එකක් විදිහට වැටෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා bend කියන එක. අපි මෙන්න මේ bend කියන එක තෝරලා බලමු මොකද වෙන්නේ කියලා. මෙන්න මේ slide එක මේ handle එක ක්ලික් කරලා මම මේ කොනටම මේක ගත්තොත් එහෙම ඔයාලට පේනවා අපේ අකුරු ටිකේ ආක් එකේ හැඩය හරි කවාකාරව පෙන්눔 කරනවා අකුරු ටික. මම මේක මේ වම් පැත්තට ඇදගෙන આવොත් අකුරු ටිකේ ආක් එකේ හැඩය පල්ලෙහාට පිහිටනවා. දැක්කනේ? right. එතකොට මේ විදිහට අකුරු ටික ඔයාට අවශ්‍ය විදිහකට ආක් එකක් විදිහට පෙන්눔 කරගන්න පුළුවන්. ඔයාට නැවත මේ අකුරු ටික තිබ්බ විදිහට ගන්න ඕනේ. එහෙනම් කරන් තියෙන්නේ මෙතන මේ 100 කියලා මේ තියෙන අගය තියෙන තැන බිඳුව දීලා එන්ටර් කරපුවම හරි. right. එතකොට ඔන්න ඕක එකක්. ඊළඟට දැන් අතන මෙතනදී ඔයාලා කරලා බලන්න. මම ඔක්කොම වීඩියෝ එකේ එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. මේ ආක් කියන ස්ටයිල් එකට අමතරව මේකේ තියෙනවා තව ස්ටයිල්ස්. ආක් lower, ආක් upper, ඒ වගේම ආච් කියලා තියෙනවා. මේ වගේ දේවල් තියෙනවා. මම මෙතන මේ ෆ්ලැග් කියන එක නිකන් තෝරලා පෙන්නන්නම්. මේ අනිත් ඒවාත් ඔයා තෝරලා බලන්න. ඒ කියන්නේ කිසි ගැටලුවක් නැහැ. තෝරලා බැලුවා කියලා, හදා බැලුවා කියලා කිසිම ගැටලුවක් ඉන්නේ නැහැ මේකේ. මම ෆ්ලැග් කියන එක තෝරගන්නවා. ෆ්ලැග් කියන්නේ කොඩියක්. ඔයා දන්නවා ඒක. එතකොට මේ ෆ්ලැග් කියන එක තෝරගෙන ඒකෙත් ඔයා මේ බෙන්ඩ් එක අවශ්‍ය විදිහට වෙනස් කරපුවාම අපිට පේනවා අපේ අකුරු ටික කොඩියක හැඩයට පිහිටනවා. ඒ වගේම ඔයා මේක මෙහෙට අරගෙන આવොත් මේ පැත්තට කොඩියක හැඩයට පිහිටනවා. මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහකට මේ අකුරු ටික පිහිටවා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ විදිහම තමයි මේ horizontal distortion සහ vertical distortion කියන දෙකෙන් මේ විදිහට මේ අකුරු පිහිටන ආකාරය ඔයාලට කැමති විදිහකට සකස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකෙන් හරි ලස්සන වැඩක් කරන්න පුළුවන්. ඔයාගේ නිර්මාණාත්මක හැකියාවයි Photoshop වල තියෙන පහසුකමුයි පාවිච්චි කරගත්තාම. right. ඉතින් එතකොට ওই විදිහට අකුරු යම් ආකාරයකට ස්ථානගත කරගන්න ඔයාට පුළුවන් මෙතනදී. හරි. මම පොඩක් මේ ආක් කියනකම නැවත තෝරලා චුට්ටක් හදලා චුට්ටක් මම මේක මේ පැත්තට අරගෙන මම මේ ඩයලොග් බොක්ස් එක ඕකේ කරනවා. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මූ ටූල් එක තෝරලා මේක ඕන තැනක මේ විදිහට තියාගන්න පුළුවන්. අපි දැන් කෙලින් ගහපු අකුරු ටික මේ විදිහට රවුමක හැඩයට නැත්නම් ආක් එකක නැත්නම් ඡාපයක හැඩයට පිහිටලා තියෙනවා ඔයාට පේනවා. right. දැන් ඔයිට අමතරව ඔයා මේ ටයිප් කරන අකුරු ටිකක ගති ලක්ෂණ තවත් ටිකක් සංකීර්ණ විදිහට වෙනස් කරන්න පුළුවන්. මෙන්න මෙහෙම. මම මේ අකුරු ටික නැවත සිලෙක්ට් කරන්නම්. මේ විදිහට ඩබල් ක්ලික් කරලා මේ අකුරු ටික මම සිලෙක්ට් කරා. සිලෙක්ට් කරාට පස්සේ මෙන්න මේ
අපේ layer palette එකත් එක්කම තියෙන මේ palette set එක ගැන අපි එදා කතා කරා මේකට කලින් එපිසෝඩ් එකේදී. මෙතන තියෙනවා මම මෙතන ගිහලා ක්ලික් කරන්න. right. දැන් මොකක්ද උනේ? මේකේ තියෙනවා character කියලා. මේ character කියන එකේ properties ටික තමයි අපිට මෙතන මේ පෙන්වන්නේ. එතකොට මෙතන මේ තියෙන ඕනෑම palette එකක් අපි ක්ලික් කරොත් properties කියන එක ක්ලික් කරොත් ඒකට අදාළ විස්තර ටික අපිට ලැබෙනවා. character කියන එක ක්ලික් කරොත් ඒකට අදාළ පහසුකම් ටික ලැබෙනවා. මෙතනින් අපිට මේ කුඩාවට තියෙන palettes උත් අපිට දිගහැර ගන්න පුළුවන්. දැනට අපේ වැඩේට අවශ්‍ය වෙන palette එක තමයි මෙන්න මේ character කියන කොටස අපි දිගහැර ගත්තා. නැත්නම් character කියන palette එක අපි දිගහැර ගත්තා. මෙතනදිත් ඔයාලට පුළුවන් මේ අකුරු වල ගති ලක්ෂණ වෙනස් කරගන්න. මම ඉස්සල්ලාම මෙන්න මේ ආක් එක විදියට තියෙන රත්තෙන් අයින් කරලා තියන්නම් මේක. එතකොට අපිට කතා කරන්න ලේසි. මම පොඩ්ඩකට මෙන්න මේ ඊතල දෙක ක්ලික් කරලා මේක අයින් කරගෙන මේ ආක් එක වගේ ගත්ත එක මම සාමාන්‍ය තත්ත්වයට ගන්නම්. මම මෙතෙන්ට ගිහිල්ලා none කියන එක තෝරගෙන ඕකේ කරපුවාම තිබ්බ තත්ත්වයටපත් වෙනවා. හරි. ඊට පස්සේ මම එනවා මෙන්න මෙතන මේ character කියන කොටසට. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක shortcut key එක CTRL එකත් එක්ක T ඒත් හරි. මෙන්න මෙතනදිත් ඔයාලට පුළුවන් අකුරු වල ගති ලක්ෂණ වෙනස් කරන්න. මෙතෙන්දි ගියාම ඔයාලට පේනවා මොකද්ද? set the font size. ඉතින් මේ font size එක ඔයාලට වෙනස් කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එතන font size එක විතරක් නෙමෙයි මෙතන තියෙන මේ සියලුම දේවල් වෙනස් කරන්න පුළුවන් ක්‍රම දෙකක් මම කියන්නම්. එකක් තමයි මෙතෙන්ට අදාළ drop down එක ක්ලික් කරලා මෙතනින් ඔයාලට කැමති විදිහට size එක වෙනස් කරගන්න පුළුවන්. මම මේක size එක 72 කරලා පෙන්නන්නම් ඔයාලට. දැන් ඔයාලට පේනවා අකුරු වල size එක විශාල වුණා. ඕක ඔයාලට මෙහෙම කරන්න පුළුවන්. මෙතෙන්ට ගිහිල්ලා ක්ලික් කරන්නේ නැතුව මෙන්න මේ හරියේ. මෙන්න මෙතන අපේ මෙන්න මේ icon එක තියෙන තැනට ගිහිල්ලා ඔයාට පුළුවන් ක්ලික් කරන්න. ක්ලික් කරපුවම ඔයාට පේනවා මේ 72 කියන එක highlight වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාගේ mouse එකේ scroll wheel එක කියලා කියන්නේ අර buttons දෙක මැද තියෙන කරකවන්න තියෙන wheel එක. ඒක කරකවන කොටත් ඔයාට පේනවා 74 75 මේ දැක්කද? පේනවද? මේ විදිහට මම ස්ක්‍රෝල් බාර් එක මම දැන් ඉස්සරහට කරකවන්නේ. එතකොට මේක විශාල වෙනවා. ඒ වගේම මේ ස්ක්‍රෝල් වීල් එක තමන්ගේ පැත්තට පිටිපස්සට කරකවනකොට මේ අකුරු වල සයිස් එක කුඩා වෙනවා. ඒ සිද්ධිය මේ හැම තැනටම වළංගුයි. මේ ඕනම තැනකට ගිහිල්ලා ක්ලික් කරලා ඔයාට ඒ දේ කරගන්න පුළුවන්. මෙතනින් මොකද්ද වෙන්නේ? set the train between two characters. ඒ කියන්නේ අකුරු දෙකක් අතර දුරස්ථභාවය අඩු වැඩි කරගන්න පුළුවන්ලු. අපි එතන ක්ලික් කරලා බලමු. දැන් ඔයාලට පේනවා මෙතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ දෙක මේකට සම්බන්ධයි. ඊට පස්සේ මේ තැන ඉඳගෙන ඔයා ස්ක්‍රෝල් බාර් එක ඉදිරියට කරකුවොත් ඔයාලට පේනවා IT+ කියන අකුරු අතර අකුරු දෙකක් අතර තියෙන දුර ටික ටික වැඩි වෙනවා ඔයාට පේනවා. ඒ වගේම මගේ පැත්තට කරකුවොත් මේක අඩු වෙනවා පේනවා. තමන්ගේ පැත්තට කරකුවොත් අඩු වෙනවා. ඒ කියන්නේ පිටිපස්සට කරකුවොත් මේ දුරස්ථභාවය අඩු වෙනවා. ඉස්සරහට කරකුවොත් මේ දුරස්ථභාවය වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔයාට පුළුවන් මේකේ තියෙන දේවල් අවශ්‍ය විදිහට පාවිච්චි කරලා බලන්න පුළුවන් මේ character properties box එකේ. එහෙම නැත්නම් මේ character කියලා තියෙන මේ palette එකෙන් ඔයාට ගොඩක් දේවල් වෙනස් කරන්න පුළුවන්. ඔයා දැක්ක මම ඉස්සෙල්ලා මෙන්න මෙතනින් තමයි අකුරු වල වර්ග වෙනස් කරේ. ඒකත් ඔයාලට මෙතනිමුත් කරන්න පුළුවන්. මෙතන තියෙන අකුරු වල වර්ග ටික. මෙතන මේක ක්ලික් කරපුවාම අකුරු වල වර්ග ටික තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට කැමති අකුරු වර්ගයක් මෙතනිමුත් තෝරගන්න පුළුවන්. හරි. මෙතනින් අපිට කැමති අකුරු වර්ගයක් කියලා කියපුවාම මම ඉස්සෙල්ලා ගත්ත අකුරු වර්ගෙම ගන්නම්. මෙතන මේ ඉම්පැක්ට් එක තමයි මම තෝරගත්තේ. ඒක මම නැවතත් ගන්නවා. ඉතින් ওই විදිහට මේ character කියන palette එක දිග අරගෙන ඔයාට කැමති විදිහට මේකේ සංස්කරණයන් මේකේ වෙනස්කම් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ තියෙන tools හැම එකකින්ම වෙන දේවල් ඔයා පොඩ්ඩක් ක්ලික් කරලා බලන්න. small caps ඒ කියන්නේ simple කියන්නේ අකුරු capital වලින් පොඩියට පෙන්නනවා. අකුරු ඔක්කොම capital වෙනවා. අකුරු italic වෙනවා. ඉතින් මේ වගේ මේවා එච්චර සංකීර්ණ දේවල් නෙවෙයි. ඔයා මේ තැනට ඇවිල්ලා ඒ කියන්නේ මේ character කියන palette එක දිග අරගෙන අවශ්‍ය විදියට ඔයාලට වෙනස්කම් කරලා බලන්න පුළුවන්. මෙන්න මෙතන කලර් එකත් ඔයාලට අවශ්‍ය නම් වෙනස් කරන්න පුළුවන්. අපි දැක්කා කලර් එක ඉස්සර මම නිල් පාට දැම්මේ. ඒ හින්දා යා නිල් පාටින්ම මෙතන පෙන්නනවා. නමුත් මෙතන ක්ලික් කරලා වෙනත් කලර් එකක් ඔයා දැම්මොත් අපි දාමු මේ වගේ කලර් එකක් බලන්න. හරි. අපි මේ විදිය කලර් එකක් දාලා ඕකේ කරොත් එහෙම ඒ කලර් එකට මේ අකුරු ටික හැරෙනවා. right? ඉතින් මේ විදිහට අපිට characters වල නැත්නම් අකුරු වල ගති ලක්ෂණ වෙනස් කරන්න පුළුවන්. මේ අවශ්‍ය වුණම දෙයක් කරලා ඔයා මෙන්න මෙතන මේ තියෙන ඊතල දෙක ක්ලික් කරපුවාම මේ palette එක අයින් වෙනවා. අපි කරපු වැඩේ ඒ විදිහටම apply වෙනවා. ඊළඟට ඔයාට පුළුවන් මේ move tool එක ක්ලික් කරලා මේක එහෙට මෙහෙට ගෙනියලා අවශ්‍ය තැනක තියාගන්න පුළුවන්. ඉතින් එතකොට
ඔය මම කියලා දුන්නේ මේ text කියන tool එකේ horizontal text කියන tool එක. නැත්නම් horizontal type tool එක. vertical type කියන tool එකෙන් වෙන්නේ ඊට වඩා පොඩි වෙනසක් තියෙනවා. අපි බලමු. මම ඒකත් ක්ලික් කරලා මම මේ විදිහට නම් ක්ලික් කරනවා. ඊට පස්සේ මම දැන් මෙතනත් ටයිප් කරනවා අකුරු ටිකක්. අපි දාමු අර විදිහටම ටයිප් කරමු බලන්න. I අකුර, T අකුර. ඊට පස්සේ දැන් මම ටයිප් කරා. දැන් මේ අකුරු ගහපු ටික කොහෙ ගියාද දන්නේ නැහනේ. හරි. මම එතකොට move tool එක ක්ලික් කරලා මේක මම ක්ලික් කරලා උඩට ඇදගෙන එනවා. ඒ කියන්නේ ඔයාලට පේනවා මේ අකුරු ටික දැන් ටයිප් වෙලා තියෙන්නේ පල්ලෙහාට ටයිප් වෙලා තියෙන්නේ. මේ විදිහට අකුරු ටික පල්ලෙහාට ටයිප් වෙලා තියෙනවා. හරි. එතකොට මේකෙත් අපිට අවශ්‍ය නම් පුළුවන්කම තියෙන size එක අඩු වැඩි කරගන්න පුළුවන්. එකක් තමයි අපිට මේකත් අර වගේම කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ tool එක තෝරගෙන මෙතනින් මේ tool එකේ අකුරක් උඩ ඩබල් ක්ලික් කරපුවම මේ ඔක්කොම ටික සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ CTRL එකත් එක්ක T අකුර ප්‍රෙස් කරපුවාම අපිට text කියන එකට අකුරු වලට අදාළව මේ ලැබෙන properties ටික ලැබෙනවා. මෙතනින් මම size එක චුට්ටක් අඩු කරන්නම් බලන්න. ඒක අපි දන්නා දැන් මෙතන මේ විදිහට ක්ලික් කරලා අපි අර scroll wheel එක කරකවනකොට මේ විදිහට පිටිපස්සට කරකවනකොට මේක කුඩා වෙනවා. මේ විදිහට අපිට අවශ්‍ය විදිහට මේක කුඩා කරගන්න පුළුවන්. මේ විදිහට බොහොම සරලව මේක කුඩා කරගන්න පුළුවන්. හරි. ඉතින් ඇත්තටම මේකෙදි වෙනසක් අපි දැක්කා. වෙනස තමයි හරස් අතට අකුරු ටයිප් වෙනවා, පහත් අතට අකුරු ටයිප් වෙනවා. ඉතින් මේක තමයි මේ දෙකේ ප්‍රධාන වෙනස්කම. ඉතින් මේක බොහොම ලේසි වගේම හැබැයි බොහොම ලස්සන වැඩ අපිට කරන්න පුළුවන්කම තියෙනවා Photoshop වලින්. මම ඒකේ කලර් එක වෙනස් කරන්නම් බලන්න. මට මේ පාට හරියන්නේ නැහැ. මට වෙන කලර් එකක් ඕන. අම්මා ගන්නම් බලන්න මොකද්ද හොඳ. මේ පාට නම් ඉතින් ඔක්කොම ලස්සනයි. අපේ කරන නිර්මාණය අනුව තමයි ඉතින් ඒක අපි පාට තීරණය කරන්න ඕනේ. හරි. මේකත් මම තෝරගත්තා. ඕකේ කරා. ඊට පස්සේ මම move tool එක පාවිච්චි කරගෙන මම චුට්ටක් මෙයාව පල්ලෙහාට ගන්නවා. right. හරි නේද වැඩි? එහෙනම් ඔය විදිහට අපි Photoshop වලින් කරන ඕනම ක්‍රියේෂන් එක ඕනම නිර්මාණයක අකුරු අපිට මේ විදිහට සටහන් කරගෙන අකුරු ලස්සන කරන්න, අකුරු හැඩ වැඩ කරන්න, අකුරු වල පාට වෙනස් කරන්න, අකුරු වල size එක අඩු වැඩි කරන්න, අකුරු අතර තියෙන දුරස්ථභාවය අඩු වැඩි කරන්න, මේ කතන්දර සේරම අපිට කරන්න පුළුවන් Photoshop වලින් මේ විදිහට. එහෙමනම් text tool එකේ අපි අද කතා කරා tools දෙකක්. horizontal type සහ vertical type කියන tools දෙක. එතකොට ওই tools දෙකත් ඔයා හොඳට ප්‍රැක්ටිස් කරලා බලන්න. Photoshop වල වැදගත් වෙන tool එකක් මේකත්. එතකොට අපි ඊටු tools ගැන කතා කරනවා ඉතිරි වීඩියෝ episodes වලදී. හොඳයි. එහෙමනම් මේ tool එක ගැන කතා කරපු මේ වීඩියෝ එකත් මම මෙතනින් අවසන් කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එක අරගෙන මම ඉක්මනටම එනවා ඔයාලව හමු වෙන්න. එහෙනම් බොහොම ස්තුතියි සියලු දෙනාටම. මම චමින්ද තුෂාර.